මම දර්ශන වීරවංශ. මාර්තු මාසයේ සඳහා ඡායාරූප 5 දෙනෙක් ඉදිරිපත් කරලා තිබුණා. ඒ අය තමයි අචින්ත ගන්නේවගේ, හේෂාන් චමෝත්, ඉසුරු සම්පත්, පසිඳු ඊරසිංහ සහ තිලින අසංක. ඉදිරිපත් කරලා තිබුණු සෑම ඡායාරූපයක්ම මම මාසික තරගයකට ඇතුළත් කරලා ඡායාරූප ඇගීමට මගේ ඡායාරූප ශිල්පී කෘතුමා වන තිලක් වීරවංශ මහතා වෙත යොමු කරා. එහිදී සියලුම ඡායාරූප වලට ලකුණු ලබා දුන්න අතර ලබාගත් ලකුණු අනුපිළිවෙලට ඒ ඡායාරූප මේ වීඩියෝවේ ප්‍රදර්ශනය වෙනවා. පළවෙනි දෙවෙනි තුන්වෙනි යනුවෙන් තෝරාගත් ඡායාරූප වීඩියෝ අවසානයේට දැක ගන්න පුළුවන්. අප්‍රේල් මාසයේ සඳහාද හැමෝටම ඡායාරූපය වන ලෙස ආරාධනය කරන අතර ඡායාරූප එවිය යුතු ඊමේල් ලිපිනය ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ දැක ගන්න පුළුවන්. ඡායාරූප ප්‍රදර්ශනය වන අය කලින් වීඩියෝ වල සඳහන් කළ ආකාරයට තමන්ගේ ඡායාරූප සකස් කරගන්න මතක තියාගන්න. එහෙනම් හැමෝටම ආරාධනය කරනවා අපේ ඡායාරූප තරඟේ ප්‍රතිඵල නරඹන ලෙස.